මේ යන ගමනේ මං වෙනසක් කරන්න ඕනේ. මං ඉතින් ඕගොල්ලන්ගේ පොඩි යෝජනා අදහස් අහන්න කැමති. මේ ආපු අවුරුදු 2ක් හිටපු කට්ටිය ඉන්නවා, මාසයක් හිටපු කට්ටිය ඉන්නවා, මාස 6ක් හිටපු කට්ටිය ඉන්නවා. අවංකවම නිකන් මට මම හැම අවුරුද්දම අහන දේ, මොනවා හරි අපේ අඩුපාඩුකම් තියෙනවා නම්, මොනවා හරි අපි වෙනස් කරන්න ඕනේ හිතනවා නම්, ඔයාලා තවත් ඔන්ලයින් ක්ලාස් යනවා ඇතිනේ. ඒවත් එක්ක බලද්දි අපේ එකේ මොනවා හරි අඩුපාඩුකම් වෙනස්කම් ටිකක් කරන්න ඕනේ නම්, මීට වඩා මෙහෙම කරොත් සර් මේක හොඳයි කියලා හිතනවා නම්, අන්න එහෙම මං කැමතියි ඔයගොල්ලන්ගේ අදහස් සහ යෝජනාවන් ටිකක් අරගන්න. මොකද ඇත්තම කිව්වොත් සර් අඩුපාඩුවක් නම් මට කියන්න නෑ. ඔව්. මං 10 වසරේ මුල ඉඳන් වගේම ආවා. ඇත්තම කිව්වොත් මට 9 වසරේදී තිබ්බේ 50 ගණන් 60 ගණන් මේ ක්ලාස් එකට එන්න කලින් මැප් එකේම නම් මෙලෝ දෙයක් බැරුව තිබ්බේ. දැන් නම් ඒ කියන්නේ සර්ගේ ක්ලාස් එකට ආවට පස්සේ මට මතකයි මුලින්ම තිබ්බේ 72යි. ඊට පස්සේ වාරේ නම් තමයි ඊට පස්සේ දිගටම තිබ්බේ හිස්ට්‍රි වලට නම් ඒ තිබ්බා. ඉතින් සර්ගේ උදව් වෙනුත් තමයි ඒ දේ කරගන්න පුළුවන් වුණේ. සෙකන්ඩ් පේපර් එක මට මුලින් අමාරුයි විස්තර කරන්න ටික, අර මේ ඒ ටික ඇත්තටම කිව්වොත් පැටලෙනවා. දැන් නම් ඉතින් එහෙම පැටලිල්ලක් නෑ, කිසි ප්‍රශ්නයක් නෑ. සර්ගේ උදව්වෙන් ෂේප් කරගෙන යනවා.